කැලණිය කිරිබත්ගොඩ වෙසක් කලාපය 2026. කැලණිය ශාසනාරක්ෂක බල මණ්ඩලයේ අනුශාසකත්වයෙන් කැලණිය ප්‍රාදේශීය ලේකම් කාර්යාලය සමග කැලණිය ප්‍රාදේශීය සභාව විසින් සංවිධානය කරනු ලබන කැලණිය කිරිබත්ගොඩ වෙසක් කලාපය වෙනුවෙන් වෙසක් පහන් කූඩු තරඟය මෙවර වෙසක් සතියේදී කිරිබත්ගොඩ නගරයේදී පැවැත්වේ. මෙම වෙසක් පහන් කූඩු තරඟය සඳහා දැන් අයඳුම්පත් කැඳවනු ලැබේ. ඔබගේ අයඳුම්පත මැයි මස 20 වැනි දිනට ප්‍රථමයෙන් මතු සඳහන් ලිපිනයට තැපෑලෙන් හෝ පුද්ගලිකව පැමිණ හෝ ලැබෙන්නට සැලැස්විය යුතුයි. කැලණිය කිරිබත්ගොඩ වෙසක් කලාපය 2026 කැලණිය ප්‍රාදේශීය සභාව, බුළුගහ හන්දිය, කැලණිය. සෑම අයඳුම් පත්‍රයක් සමගම ඔබගේ නිර්මාණයේ ස්වභාවය පෙන්නුම් කරන දළ රූප සටහනක් අමුණා තිබිය යුතු අතර එහි ඡායාරූපයක් මතු සඳහන් WhatsApp අංකයට යොමු කළ යුතුය. 072 44 880 42 076 13 442 41. ඔබගේ වෙසක් පහන් කූඩු නිර්මාණ මැයි මස 29 වැනි දින වන විට අවසන් කර ප්‍රදර්ශනය සඳහා අප වෙත භාර දිය යුතුය. නිර්ණායක සහ කොන්දේසි සඳහා විමසන්න 072 448 80 42 0112 914 110. නිල මාධ්‍ය දායකත්වය ජාතික රූපවාහිනිය.